අයිබෝවන් අද මේ පුංචි දැන්වීමක් ගේන්නයි අද කතා කරන්නේ. ඒක තමයි දැන් විභාගය කරන්න ඉන්න ළමයින්ට පාඩම්ම කරගෙන ගියාට ඒගොල්ල මගෙන් ලොකු ඉල්ලීමක් කරලා තියෙනවා මේ කොහොමද පිළිතුරු ලියන්නේ කොහොමද පිළිතුරු සොයාගන්නේ මෙන්න මේ කියන කාරණේ. ඉතින් මට අත්දැකීමකුත් තියෙනවා සාමාන්‍යයෙන් ඔය අවසාන මාස කීපය අපි පිළිතුරු සාකච්ඡා කරාම තමයි ගොඩක් වෙලාවට ළමයින්ගේ සාමාර්ථ ඒ බවටපත් වෙන්න ලකුණු වඩා වැඩි ප්‍රමාණයක් ගන්න හේතු වෙන්නේ. ඒ නිසා මම කල්පනා කරා තවත් එකක් තමයි විශේෂයෙන් අමෝද් ඉල්ලීමක් කරා එයා 6 ශ්‍රේණියේ ඉඳලා හිටපු ළමයෙක්. ඉතින් එයාගේ වෙන පන්තියක් නිසා එන්න බෑ කියලා කිව්වා. ඉතින් ඒ වගේ දේවල් නිසා මට හිතුණා ඔගොල්ලා හැමෝන්ටම යාට විතරක් නෙවෙයි ඔගොල්ලා හැමෝන්ටම මේ සම්මන්ත්‍රණ විදියට එහෙම නැත්නම් ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන වැඩසටහනක් විදියට මේක අරගෙන එන්නේ. ඒක නිසා 2016 ඉඳලා තියෙන පහුගිය ප්‍රශ්න පත්‍ර ඊළඟට පළාත් සභාවලින් නිකුත් කර ප්‍රශ්න පත්‍ර මේවා කතා කරන්න තමයි මම අද ඉඳලා වීඩියෝ මාලාවක් ගේන්න සූදානම් කරලා තියෙන්නේ. එහෙමනම් ඒ ප්‍රශ්න පත්‍ර ඔයගොල්ලන්ට ලැබෙන දැන් රජයේ ප්‍රශ්න පත්‍ර නම් ඔයගොල්ලෝ ගාව තියෙන්න ඕන. ඊළඟට අනිත් ප්‍රශ්න පත්‍ර වලදී ඔයගොල්ලන්ට ලබා ගන්න ඕන නම් ඒකටත් උදව් කරන්න ඒ වීඩියෝ වලදී මම කියන්න. එහෙමනම් අපි එහෙනම් අන්න ඒ සම්මන්ත්‍රණ මාලාව පටන් ගමු. ඒකෙදි 10 ශ්‍රේණියටත් 11 ශ්‍රේණියටත් දෙකටම සම්බන්ධ වෙන්න පුළුවන්. මොකද වැඩි හරියක් අපි කතා කරන්නේ 10 ශ්‍රේණියේ. ඒ නිසා අපි ඒකත් එක්ක සම්බන්ධ වෙමු. සම්බන්ධ වෙලා දැනුම වැඩි කරගමු. ප්‍රශ්න වලට උත්තර ලියන හැටි ඉගෙන ගමු. ඉගෙනගෙන අපි හොඳ ඒ සාමාර්ථයක් මේ සැරේ විභාගෙදි අරගමු. ස්තුතියි.